සදේදම සත් කරන්නට බලාපොරොත්තුවන්නේ සරල වුවත් නිවන් යාමට අවශ්‍ය වන කරුණු දැනගත යුතු කරුණු අන්තර්ගත වන ආකාරයෙන් මේ දේශනාව අපි ඉදිරිපත් කිරීමට බලාපොරොත්තු වන අපේ මේ ඇට ආසංසෝපම සූත්‍රයෙන් අද මේ දේශනාව ඉදිරිපත් කරන්නේ ආසංසෝපම කියන ගේතේ තුම දිස්සගෝර සත්‍යංගේ උපමාව කියන එක. දිස්සගෝර සත්‍යංගේ උපමාව කියන එක තමයි ආසංසෝපම. බුදුහමතු පළමෙන්ම ඒ උපමාව කියන මෙන්න මේ ආකාරයෙන් පුරුෂයෙක් තියෙනවා. ඒ පුරුෂයා ළඟට තව කෙනෙක් ඇවිල්ලා කියනවා ඔබට ඉතාම දරුණු විෂයක් සත්‍ය හතර දෙනෙක් දෙනවා. මේ සත්‍ය හතර දෙනාට ඔබ කවවන්න ඕනේ, කෝවන්න ඕනේ, නහවන්න ඕනේ, නිදි කරවන්න ඕනේ, සතුරු කරවන්න ඕනේ, ආරක්ෂා කරවන්න ඕනේ, බෙහෙත් දෙන්න ඕනේ, හැම දෙයක්ම ඔබ කරන්න ඕනේ. ඉතින් හැබැයි මේ සර්පය හතර දෙනාගෙන් එක්කෙනෙක් හරි සමහර විට කිපෙන්න පුළුවන් කිපුණොත් ඔබට දෂ්ට කරනවා. තවත් එක්කෙනෙක් කිපෙන්න පුළුවන් එයත් දෂ්ට කරනවා. මේ සර්පය දෂ්ට කළාට පස්සේ ඔබට මරණය පවා සිදුවන්නට පුළුවන්. එහෙම නැත්නම් මරණයට ගෙන තලෙන් තලාම දුකක් ඇති වෙන්නටත් පුළුවන්. මෙන්න මේ සර්පය හතර දෙනා අරගන්න. එතකොට මේ පුද්ගලයා බය වෙලා දුවන්න පටන් ගන්නවා. දුවනකොට එයා පස්සෙන් තවමනුෂ්‍යෙක් කියලා කියනවා ඔබ පස්සෙන් මිනිස්සු පස්සේ මෙන්න කඩුව මෝරගෙන ඔබ මරන්න කතර කොටලා මරන් දෙනවා පස්සේ. මේ මිනිහා තවත් බය වුණා. තවත් බය වෙලා දැන් මේ පුද්ගලයා දුවනවා. දුවනකොට පාළු ගමකට දැක්නවා. ගෙවල් දොරවල් ගෙවල් තියෙනවා මිනිස්සු කවුරුත් නැති පාළු. ගෙවල් හයක් තියෙනවා. ඒ පළවෙනි ගෙට ගියා. ගේ ඇතුලේ මොකක්වත් නැහැ. කිසිම නිකුත් නැහැ. දොරවල් ජනෙල් ඔක්කොම ඇරලා දාලා කිසිම. දෙවෙනි ගෙයත් එහෙමයි. තුන්වෙනි ගෙයත් එහෙමයි. හතරේ පහ හය ගෙවල් හය. ඒකෙන් මොකක්වත් නැහැ. මෙතන කවුරුත් නැහැ නේ ආරක්ෂාවට කියලා ඉස්සරහට ඇත්ත බලනවා. තවත් ගෙවල් හයක් ඉස්සරහින් දිහට ඒවට ගියා. ඒවත් ඔක්කොම. එතකොට තව මිනිහෙක් ඇවිල්ලා ළඟට කියනවා ඔබ දන්නේ නේ ඔබ ලංකම ඔබේ හතුරු මිනිහෙක් මොකද මරන්නටම බලන් ඉන්නා මෙතන. ඔබට පේන්නේ නැහැ නමුත් ਉਹ මරන්නයි මෙතන ඉන්නේ. එතකොට ඒ මනුස්සයා තවත් බයලා දැන් දුවනවා. දුවනකොට විශාල ගඟක් ළඟට ආවා. ගඟක් ළඟට ආපස්සේ පාසේ ජලප්‍රවාහයක් උසාවන එකක් තියෙන්නේ. ඊට පස්සේ මේ බුද්ධයා කල්පනා කරනවා මේ ගඟෙන් මෙහාට බැස්සෙ හිටියාම මේ තරම් මරණ මිනිසුයි සාස්ත්‍රයේ යනවා මේව කරදරයි බපක් කමකටුයි. ගඟෙන් එහා පැත්තට ගියා නම් මට මේ ප්‍රශ්න මොකක්වත් නැහැ කියලා. දැන් මේ පුද්ගලයාට වාසනාවේ ශක්තිය හිම තියෙනවා. ඒක නිසා ගඟට බහැලා පිනිනලා එහා පැත්තේ ගොඩ කියන්නේ. ගොඩට ගිහින් ඉවරලා මේ මිනිහා සතුටින් දැන් නම් මං නිරුපද්‍රිතයි කියලා යන්නට ගියා. මේක තමයි උපමාව. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ මේවා විස්තර කරලා නැහැ. මේ උපමාව කිව්වේ මේ අදහස් සඳහා කියලායි කියන්නේ. කියන්නේ විසපෝර සංස්කෘතව හතර දිනක් ඔබට මම දෙනවා වගේ අර කියන එකෙන් අදහස් කරන්නේ මේ අපේ ශරීරයේ හැදිලා තියෙන්නේ මූල ධාතු හතරකින්. පඨවි ධාතු, ආපෝ ධාතු, තේජෝ ධාතු, වායව ධාතු කියන මූල ධාතු හතර. මේ මූල ධාතු හතරට තමයි මහණෙනි මම මේ සත්‍ය විසබෝර සත්‍ය හතර දෙනයි කියලා කියන්නේ. එයි එහෙම කියුවේ කියනේම ආදී විස්තර එහෙම දැක්කේ නැහැ නේ සූත්‍රවල බුදුහාමුදුරුවෝ දක්වපු මාතෘකා පාඨයෙන්. ඒයි දැක්කේ බොහෝ අවස්ථාවලදී. එතකොට මේක අපි තේරුම් ගන්න ඕනේ අපේ ශරීරය අරගෙන මේ මම නැත්තම් මේ මගේ කියලා හිතාගෙන ඒක තහසා කරන ඇලිලා බැඳිලා මොයේ දේවල් කරනවා. අර සත්‍යයන්ද අපෝපත් සාන කරන්නට කීවාස්සේ මේ ශරීරයට අනු කවන්න ඕනේ, පොවන්න ඕනේ, නිදි කරවන්න ඕනේ, සතුට කරවන්න ඕනේ, බෙහෙත් හේත් ගන්න ඕන, ආරක්ෂා කරවන්න ඕන, ඉතින් මේක නඩත්තු කරන්න ඕන, පවත්වාගෙන යන්න ඕන, මොයේ දේවල් කරන්න වෙනවා. මුංචි දවසේ ඉඳලා අද දක්වාම හරියට ස්වාමියෙකුට බැල මෙහෙවර කරන 16ක් වගේ මේ ශරීරයට දාසකම් කරන්නට තිබෙනවා. එතකොට මේ කොටෙක් දාසකම් කළා කොටෙක් අපි මේ විදිහට සැලකුවත් මේ ශරීරයෙන් කිසිම කෙලෙහිුණයක් අපිට දක්වන්නේ නැහැ. ඒක නිසා ඒකේ පටවි ධාතු කියන එක මේ දන්නවා පස්සන ස්වරූපයේ පදවන ගතිය. ආපෝ ගතිය කියන්නේ වතුර ගතිය. තේජෝ ගතිය කියන්නේ රස්න උෂ්ණ දෙක. ඒ වගේම වායෝ ගතිය කියන්නේ වාතය. මේ කොටස් හතරෙන් මේ ශරීරය හැදිලා තියෙන්නේ. මේ කොටස් හතර එක එකක් කිපෙන්නට පුළුවන්. සමහර විට වතුර ගතිය වැඩි වෙනොත් එහෙනම් දන්නවා පීනස වෙන රෝග හැදෙනවා, වටින හැදිල වතුර පිරෙනවා, නැත්තම් මොළයේ වතුර පිරෙනවා, නොඑක ආකාර නැත්තම් ඔය කකුල් විදිමලා හැමෝම ඉක්මනට වාගයන් ප්‍රොම තියෙනවා ශරීරයේ වතුර වැඩි වෙනවා. නොඑක ආකාරයෙන් දරුණු දුක් ලබා දෙන්නට පුළුවන්. ඒ වගේම මානසික වන්නටත් පුළුවන්.
නැත්තම් තීජෝ ධාතුව සමහරට කිපෙනවා. තීජෝ ධාතුව තිබුණාට පස්සේ සද්ද වුණ ගැනින්නත් පුළුවන්. නැත්තම් ඉස්සරහ වෙන දේවල් පොල් ගන්න දෙවිලි වෙන දේවල් නොයේ ආකාර තීජෝ ධාතුව සම්බන්ධ වීම තුනෙන් අතිශයින් දරුණු දුක් ලබා දෙන රෝග පීඩා කරුද්දට පැමිණෙනවා. මේ සංවේදේ. ඒ වගේම තමයි කඩවි ධාතුව කිපුණත් ඒ වගේම කරදලයක් තියෙනවා. ඒ වගේමයි වායෝ ධාතුව. උස්සන්න වීම තුනෙන් කිපීම තුනෙන් මේ සංවේදයට ඇති වෙන දුක මෙතකේ කියන්නත් බෑ. මේ 14 සමතාවයෙන් පවතින තාක්කල් මේක නිරෝගීව වාගේ පවතිනවා. නමුත් මේ 14 විසමතාවයට පත්වෙච්ච ගමන්ම කරස්සක්ත්වය කිපෙනවා වගේ අපිට දස්සක්ත්වය දෂ්ට කරනවා වගේ මේ කිපීමෙන් ඇතිවන්නේ අතිශාල දුක. මේක මේ ඇයි කියවට සමහර විට තේරෙන්නේ ඇත්ත වශයෙන්ම මේ 14 තුළින් සමානව අත්පන දුක මේකයි කියලා තේරෙනවා නම් මේක කොයි මොහොතේ කොයි වෙලාවෙ කැඩෙයිද නැහැ බිඳෙයිද නැහැ කොයි රෝගයකට මේ ශරීරෙ බඳුන් වෙයිද නැහැ මොන විපතක් පණතුරක් ඇතිවෙනියක් සිදුවේද කියලා දන්නේ කොයි තරම් දුකක් තමයි අත්දකින්නට වෙයිද නැහැ මේක ඒ තරම් භයානකම පරමාණු බෝම්බ හතරක් ළඟ තියාගෙන ඉන්නවා වගේ දෙයක් තමයි කියලා තමන්ට අවබෝධ වෙනවා නම් තමන්ටම තේරෙනවා නේ බුදුහාමුදුරුවෝ මේක කොයි තරම් අවබෝධයකින්ද කියවේ කියලා. මේ සාර ලෝක සත්‍යයලෙක තේරුම් ගන්නට බෑ. තේරුම් ගන්නට බැරි නිසා මේ ශරීරයට අවශ්‍ය කරනවා. මේක තුලින් ඇති වෙන මේක දුක්ඛය කියලා දන්නේ මේ ශරීරය තමන්ට ඕනේ විදිහට පවත්වා ගන්නට පුළුවන් දෙයක් නෙවෙයි කියලා දන්නේ. මේක අනාත්ම ධර්මයක් කියලා දන්නේ. මේ ශරීරය නිරන්තරයෙන්ම අනිත්‍යද පසු වෙනස් වෙවි යනවා. මේක පෝෂණය කරන විවිධ දුක් ගැනට කම්කටොළු වෙදින්නට වෙනවා කියලා ඒව මොනවද දන්නේ. ඉතින් මේ ශරීරය මම කියලා හිතනවා, මගේ කියලා හිතනවා, අස්සා කරනවා, මේක බදා ගන්නවා. ඉතින් මේකට ඇඳුම් කරනවා. මේ විදිහට මේ ශරීරය නලස්තු කරගෙන යනවා. ඒක තිබෙන තාක් කල්ම ඒ අදහස තිබෙන තාක් කල්ම සංස්කාරේ නැවත නැවත ඉදීපදී නැරිමරි සත්‍ය දුකම විඳින්නට සිදෙනවා. මේ තත්ත්වය මේ දක්වාම අපි මේ සංසාරේ පුරා අද්දක දක් ආවේ. මේ ශරීරයේ තියෙන උපාදානයේ බැඳීම ඇඳීම නිසා ඒ ආකාරයෙන් සිදු වෙනවා. ඒක නිසා මේ ශරීරයේ ස්වභාවය තේරුම් ගන්න මේ මදහත් පතරක් මේ 14 මේ වාගේ විවිධ දුක්ඛම් කටුළු ගැන නැත්තම් රෝග පීඩා ආදී ගෙන දෙන ධර්මයන් මේවා එකාන්ත වශයෙන්ම දුක්ඛ මේවා අනිත්‍ය මේවා අනාත්ම කියන කමන්ඩෝනේ විදිහට කිසිෙන්න පවත් ගන්න පුළුවන් දේවල් නේ මේ ශරීරයේ කියන්නේ. ඒ ශරීරයේ පාඩිය ඔහේ පවතින. අපේ තියෙන සිතේ සිටින් මෝඩකමට මේක මගේ කියලා හිතා ගන්නවා නැත්නම් මම කියලා හිතා ගන්නවා. ඒ මෝඩකමින් මේකට ඇලොම් කරනවා. අපි ඇලොම් කළත් මම කියලා හිතුවත් මගේ කියලා හිතුවත් එහෙම නොකළත් ශරීරයේ පාඩිය පැත්තකින් උනේ පැවැතගෙන යනවා. ශරීරයට කතා කරන්නට පුළුවන් නම් ශරීරයේ වෙනම මේ යකදේශ බලලා අනේ මේ මෝඩ මිනිස්සු මම මේ ශරීරය අල්ලගෙන මම මගේ කියලා ගණන් කතා කටයුතු කරන ආකාරය මම මේ පැත්තකට වෙලා මගේ පාඩියේ තියෙන ස්වභාවික ධර්මයක් නේද මේ මිනිස්සු කොච්චර නම් මෝඩද කියලා ශරීරයේ වෙනම උපහාසාත්මක එහෙම ඒ ශරීරයේ වෙනම වෙන්න පුළුවන්. එතකොට මේ ශරීරයේ නිහම දන්තයේ තේරුම් ගන්න 14 ඒ වගේ බහන. දැන් මේ පුද්ගලයා අර සංස්කෘත වල දුවනකොට තව පුද්ගලෙක් ඇවිල්ලා කියනවා පාස මම ඔබලා මරන්නට 5 දිනක් කියනවා. කඩුව මෝරාගෙන ඉන්න තැනක් මහණෙනි මම මේ සතුරු වදකියෝ 5 දිනයි කියන කතාව. පංචස්කන්ධය කියන එක මේ දන්නවා. මේ රූපස්කන්ධය, වේදනා, සංඥා, සංඛාර, විඥාන කියන ස්කන්ධ පංචකය. මේ ස්කන්ධ පංචකයේ තිබෙන තත්ත්වය කෙනෙකුට දුකින් ගැලවෙන්නත් බෑ, කරදර පීඩා වලින් ගැලවෙන්නත් බෑ. වදකේ මේ පංචස්කන්ධයෙන් අපට වද දෙනවා. වදකේ එකාතකින් හොඳයි. තමන්ගේ හතරක එකාතකින් හොඳයි. මොකද හොඳයි කියන්නේ ආවා වදකියා ගැහුවා බැන්නා කැපුවා කෙටුවා මැරුවා ගියා. මේ වදකිය පංචස්කන්ධ වදකිය එහෙම නෙවෙයි. උපන් දවසේ ඉඳලා මරණ තෙක්ම වද දෙනවා. නිකන් නෙවෙයි. වද දීලා 10 දුක් ඔක්කොම දීලා මරුණාට පස්සේ එතන නිමාවක් වන්නේ නැහැ. දැන් මේ ජීවිතේ ඉන්න හතරේ මේ ජීවිතේදී අපිට නිමා වෙනවා කියලා කියන්නත් පුළුවන්. එහෙම හිතන්නත් පුළුවන්. නමුත් මේ පංචස්කන්ධ වලකයාගේ මරණයෙන් පස්සේ නිමාවක් නැහැ, රහත්ුනේ නැත්තම් නැවත කෙනෙක් පංචස්කන්ධ ධර්මයන් ඇති වෙන. දිගින් දිගට සංසාරේ පුරාම මේ පංචස්කන්ධ ධර්මයන්ගේ පැවතීම නිසාම ඔහුට නොඑක ආකාර වදහිංසා පීඩා කරදරවලට බඳුන් වන්නට සිදුවෙනවා. සමහරවිට පය කැඩෙනවා, සමහර විට නැගිටින්න බැරි වෙනවා, ඔත්පල වෙනවා, රෝග පීඩා, ව්‍යාධි දුක් ඇති වෙනවා. විශේෂිත පාදයක් දක්වා මොන රෝගයකද හැදෙන්නේ නැත්තේ කියලා කියන්නට බැරි තරමට ඕනෑම තැනක ඕනෑම රෝගයක් ඇති වෙන්නත් පුළුවන්. ඒ වගේම මේ ශරීරයේ තුලින් උනේක ආකාරයෙන් තමන් අපි කොච්චර ඇලුම් කරලා හිටියත් මේකෙන් විශාල දුක් ලබා දෙනවා රූපස්කන්ධය තුල.
වේදනාව සැප දුක් මැදහත් කියන එකයි වේදනාව කියන්නේ සැප වේදනාව දුක් වේදනාව මැදහත් වේදනාව මේ වේදනාව තුළින් මිනිස්සු බොහෝ දුක් විඳිනවා මේකට දුක් වේදනාවක් පස්සනාට පස්සේ හස්සේ දුක් විඳින ආකාරය විලාප කියන ආකාරය පසුතැවෙන ආකාරය හදවත හිත ගිනිගෙන දැවෙන ආකාරය ගැන සිහිපත් කරන්න පුළුවන් නමුත් සැප වේදනාවට මේ ආශා කරනවා සැප වේදනාව හොයනවා සැප වේදනාව හොයලා කටයුතු කරනවා සැප වේදනාව ලබා ගැනීමටමයි නොයෙක් දේවල් කරන්නේ නමුත් මේක තේරෙන්නේ නැහැ මේක මහා වදකයක කියලා. මොනවාගේ ජීවිතයේ පස්සට ආස්තවට හැදී බැලුවොත් මම යම් සැප වේදනා විඳින්නට මම කොච්චරනම් කරදර කම්කටොළු දුක් ගැහැට බින්දද කියලා. කල්පනා කරලා බැලුවොත් Tamanට තේරෙයි අනේ මේ සැප වේදනාවට ආශා කළා මම කොච්චර කරදර දුක් විඳින්නද කියලා. අපි උදාහරණයක් සැප වේදනාවට ගැහණියකට ආශා කරලා දැන්නා කිව්වොත් ඒ මිනිහා මුළු ජීවිත කාලයම ගැහණියට වන්දි ගවන්නට ඕන. ඒකට අර හරකෙන් පවත්ත දැනපු හරකා උදේන හයනකම් ගොම්පි කකා අවුවේ අදිනවා බර දැන් නම් ඒව දක්නට ලැබෙන්නේ නැහැ. එතකොට ඒ හරකට සමස්යාමේදී පුණ්‍යක්කු ටිකක් ලැබෙනවා. ඉතින් ඔය පුණ්‍යක්කුගේ බලානේ ඌ දවස පුරාම අදිනවා. ඒ වගේ මේ වේදනාවට වහල් වෙච්ච මිනිසුන්ද ඒ සැප වේදනාව කොරමියා කටයුතු කරන්නට ගියාම කොයි තරම් දුකකට පත් වෙනවද වදයක් දෙනවද කියලා කල්පනා කරන්න. දැන් අපි ඉස්සර දැකලා තියෙනවා ඒකී කාලේ චිත්‍රපටි බලන්න යන මිනිස්සු අවුවේ කාස්ට් එකේ ගිහිල්ලා පෝලිං ගිහිල්ලා ඉන්නවා. බස් වල ශර වේලා යනවා. ඒක ඇතුළට ගිහිල්ලා එළියට එනකොට ඉස්සර වදේ හැදිලා ඉන්නේ. අර එහෙන් රූපයක් බලලා සැපයක් ලබන්නට පලින් මේ විදිහට දැනෙන දුක් ගැනට කරදර වදකේ බඩ දෙනවා වගේ දෙනවා. මේක ඉතින් මිනිස්සු අත්දැක හිතන්නේ නැහැ. ඒක උල්ලේ හිතන්නේ මේක මහ ලොකු දෙයක් මේක කරන්නට ඕන දෙයක් කියලා. මේ සැප වේදනාවට ආසක් වීම නිසා ප්‍රේත ලෝකෙට ඇදලා දීලා ඒකෙ දෙන්න පුළුවන් බඩ ඔක්කොම දුන්නා. තිරිසන් ලෝකෙට ඇදලා දාලා ඒකෙ දෙන්න පුළුවන් බඩ ඔක්කොම දුන්නා. සතරපාවලට දාලා ඒ සතරපාවල කරේ ස්විච් වෙච්චි අවුරුදු ලක්ෂ කෝටි අසංඛ්‍ය ගණන් දුක් වෙනවා. අනාගතයේත් එහෙම දුක් වෙනින්නට වෙනවා. මේ සැප වේදනාවේ ඒ තරම්ම දුක් ලබා දෙන හේතුවක්. සැප වේදනාවක් පිටන ආසාවයි දුක් සමුදේසක් කියන්නේ. ඒ කියන්නේ අන්තනකට යම් දෙයක් පිළිබඳ ආසාව තියෙනවා නම් ඒක දුක් සමුදේසක්. මේ සැප වේදනාවට ආසාව තියෙනවා නම් ඒකත් දුක් සමුදේසක්. මේක තේරෙන්නේ මේක හිතන්නේ Taman නලවෙන, පිනවෙන, සනසවෙන, සමාහට සතුටගෙන දෙන ආස්වාදයේ ගෙන දෙන දෙයක් තමයි මේ සැප වේදනාව කියන පුත්තජන සාමාන්‍ය ලෝක සත්‍යයක් හිතන්නේ. ඒක නිසාම ඒකම පැටලෙනවා. ඒ කියන පැටලෙන්නේ ඔහේ යනවා. ඉතින් මේකට කඩිම උපමා බුදුහාමුදුර දක්වලා තියෙනවා නිවන් පදින සෝත්‍රයක. ඒ කියන්නේ අදමින් අල්ලන වැද්ද. ඒ මෝ අල්ලන වැද්දට ඕනකම තියෙන මෝ ටික අල්ලගන්න. ඊට පස්සේ ඌ කැලේ හොඳට සනකොල රවන වටේටම දැම්මක් වදිනවා. දැම්ම කියන්නේ හොඳ වටේටම වදිනවා. ඒ වැඳලා කේස්ුවක් වගේ එකක් දාලා එතන විතර ඇතුල් වෙන්න තියෙන අනිත් කෙනෙක් කිසිම දෙයක් ඇතුල් වෙන්න සිටින්නත් බැහැ. ඉතින් අර මොහො ටික හොඳ තනකොළ ටිකක් තියෙනවා කියලා හන්න ඇතුලට ගියාම අර දෙයට වහන වැද්දා. මොහො වැද්දා ඊට පස්සේ මොහොත හිතෙච්චි මොහා අනාගන මරණගෙන කන. ඉතින් බුදුහාමුදුරුවෝ කියනවා මේ මොහො වැද්දා වටේට වැට දඬලා අර විදිහට ආශා කරගෙන හිටියේ අනේ මේ මොහොන්ද හොඳට කාණ්ඩ දෙන්නම් මොහො සතුටු වේවා මේවා කාලා සැනසේවා එහෙම කියලා කියනවා. එහෙම නෙවෙයිනේ මම ඔය දැහැම කරලා තියෙන්නේ. නැත්තම් අපිට බිලි කොක්කක් දාලා දානවා මාළු අල්ලන්න. මේ මාළුවා මේක කාලා සැපේටපත් වේවා කියලා නෙවෙයි රමුණු ලෝකේ මාර්යා විසින් දීලා තියෙනවා. ඉතින් මේවා අර බිලි කොක්ක ගිල්ලා වගේ. නැත්තම් අර වැද්දගේ කොටු අස්සට ගියා වගේ යනවා. ගියාට පස්සේ සංසාර බඳකට වැටෙනවා. මේක තේරුම් ගන්නට බැරි කම නිසාම දුකින් දුකටම සසරෙන් සසරටම යනවා. බයෙන් බයෙන් ගැටගෙනා ජාතියෙන් ජාතියට යනවා. මේ විදිහට කටයුතු කිරීම නිසා සංසාරයෙන් ගැලවෙන්නට කවදාවත් දෙන්නේ නැහැ. මේක මහා වදකේ කියලා තේරුම් ගන්න තමයි වදේ වදේට හිංසාවට මරණයට පත් කරන දෙයක් කියලා. ඒ වගේම තමයි සංඥා සිටිනේ විද්‍යාකාර සංඥා නොඒකාකාර සංඥා ඇති වුණාට පස්සේ ඔහු සමහරට හදවතින් දැවෙන අසිතින් දැවෙනව නැත්නම් කායික වශයෙන් නොඑක ආකාර දෙවක් කර කර දැවෙන සත්වලට පත් වෙනවා. අපි හිතමු තරහකාරී මට මෙහෙම කළා කියලා සංඥාවක් ඇති කරගත්තනම් හදවත දවා ගන්නවා. වදකෙක් වද දෙනවා වගේ තමයි කුච්චනවා වගේ තමයි. ඒ වගේම නැත්නම් ඒ වෙන්නේ එකට එක කරන්න නැත්නම් කායික මානසික මානසික ක්‍රියා කරන්න තියෙනවා. නොඑක ආකාර වෙන සාපන්නවා. අනිත් එකෙන් සංඥා නිසා ලෝක සත්‍ය මුලා කරනවා. සංඥා කියන්නේ හඳුනා ගන්න එක. නැති දෙයක් ඇතයි කියලා හිතලා හඳුනා ගන්න පැවටෙනවා. ලෝක සත්‍යයේ ස්වરૂපයක. එහෙම පැවටුණාට පස්සේ සංඥාවතුලින් නැදගෙන යන සංසාර දෙකට යනවා.
ඉතින් සංඥාව නැත්තම් එතන මොකක්වත් ප්‍රශ්න නැහැ. ඔක්කොම සංඥාවේ මුලාව නිසා තියෙන ඒවා බඩකේ කියලා තේරුම් ගන්න බැහැ. අනිත් එක සංස්කාර ධර්ම සිතේ පහළ සිටින ධර්ම. මේ ඒකාන්තයෙන්ම සංස්කාර දුකට ඇද දාම දේවල් අවිද්‍යාපච්චය සංස්කාර සංකාර පච්චය විඥානං කියලා ඒක නිසා බුදුහමෝ ප්‍රකාශ කරනවා. මේවා තේරුම් ගන්නට බැහැ. ඒ නිසා මේවා හොඳ දේවල්, තඟ සමානත දේවල්, මේවා මමය, මේවා මගේය, මේවා ඇලුම් කර දීතු දේවල්, මේවා නැති වෙන එක නිසා නරකය, මේවා තියෙන එකම තමයි හොඳ. මේ ආදී වශයෙන් මෝඩ සිතිවිලි වලින් බැහැගෙන ඒ සිතිවිලි වල තමයි මේ ලෝක සත්‍යය බැටගෙන සිටින්. ඒක නිසායි මේ සංසාරයෙන් ගැලවෙන්නට බැරුව නිවන ලබන්නට බැරුව දුක් විඳ සංසාරයෙන් ගැලවෙන. ඉතින් මේ පංචස්කන්ධ ධර්මයන්ම බඩකේ වශයෙන් බලන්න දෙයි කියලා බුදුහාමුදුරුවෝ නොයෙක් අවස්ථාවල දක්වලා තියෙනවා. මේ සමහර විට අර සත්‍යාලීසාකාර විපස්සනා භාවනාව කියලා තියෙනවා. විපස්සනා භාවනාව හතරක් උපටි සම්බුදමත් පාළිය දක්වලා තියෙනවා. අනිත්‍ය දුක්ඛ රෝග ගන්න සංඝාබාධා පරිපලෝකෝ විපද ආදී වශයෙන් දක්වන එක එක පදයක් තමයි වදකා කියන්නේ. මේක වදකේ වශයෙන් දකින්න දෙයක. අර තමන් මරන් දෙන වදකේ පස් දෙනෙක් වගේ මේ පංචස්කන්ධය හරියට වදකයන් වශයෙන් දකිනවා නම් මේක කෙරේ කල කියනවා. මේක කෙරේ විරාගය ඇති වෙනවා. මේක කෙරේ නැඳීම තේනවා. මේක දුක්ඛ සත්‍ය කියලා තේරෙනවා. මේක දුක් ලබා දෙන ස්ථානයේ දුක්ඛ සම්දේස සත්‍ය කියලා තේරෙනවා. එතකොට මේක අත්හරින්නට ඕන. මේක තියාගෙන ඉඳලා කවදාවත් මම සැනසීමක් නිවනක් ලැබෙන්නේ නැහැ. මේක සිහි තියෙන අසන්ද රාගේ ඇලීම බැඳීම මම අත්හරින්නට ඕන කියලා හිතෙනවා. මේ සිතිවිලි සම්මාදිට්ඨිමේ සිතිවිලි. මේ සිතිවිලි නිසා තමයි අපිට මේවා පහසෙන් අතාරින්න පුළුවන් වෙන්නේ. රාජ සත්ත්වය හතර දිනා වශයෙන් මේ රූපස්කන්ධය දැක්කත් ඒ වෙලාවේදීත් මේක කෙරේ ශබ්ද බල කර කිරීමක් ඉපා වීමක් ඇති වෙන්නේ. මේකට කිසිසේත්ම ඇලීමක් බැඳීමක් හිතවන්නේ මේක යථාර්ථය යථාපරිද අවබෝධ කර ගැනීම හැකියාව ලැබෙනවා. සතර භූත ඥාන දර්ශනය පිහිදී ඔබේ සිත දන 15. මෙන්න මේ නිසා මේවා අවබෝධ කරගන්නවා. දැන් මේ පුද්ගලයා සත්‍යයන්ටත් බය වුණා, මේ හතරන්ටත් බය වුණා, බය වෙලා දුවන. දුවනකොට යන්නේ කොහෙද? පාළු ගෙවල් හයකට. පාළු ගම්මානයක් ගෙවල් හයක් මෙතන තියෙනවා. ටිකක් ඈතනොත් තවත් ගෙවල් හයක් තියෙනවා. මේ ගෙවල් හය කියන්නේ මහණෙනි බුදුහාමුදුරුවෝ කියනවා මේ ඇහැ, කන, නාසය, දිව, ශරීරය, මනස කියන ආයතන හයද. ඇහැ, කන, නාසය, දිව, ශරීරය, මනස. මේ ආයතන හයට තමයි මහණෙනි මේ පාළු ගෙවල් හය කියලා මම කියන්නේ. එතින් මේ ඇහැ තුළින් මිනිසුන්ට තේරෙන්නේ තමන් සංසාර දුකට ඇදලා දාන්න තියෙන බිලිකොකු අමුණලා තියෙනවා කියලා. කන තුළින් බොහොම බිලිකොකු දාලා කනට ශබ්දේ තමයි දාලා තියෙන්නේ. ඇහැට රූප දාලා, කනට රද්ද දාලා, නාසයට ගඳ දාලා, දිවට රස, කායට ස්පර්ශ, මනසට විවිධ අරමුණු දාලා සංසාරේ අල්ල ගැටගසන්නට අවශ්‍ය ගැට ටික ඒ නූල් නැත්නම් ඒ ලණු ගැටගහලා තියෙන්නේ මේවයි කියලා කියන්නට මේ හිතාගන්නට මේක ලෝක සත්‍යයද බෑ. අවිද්‍යාව තියෙන්නේ මොකද නොදස්කම තියෙන්නේ. කොච්චර උසස් විභාග පාර්ශ්වල හිටියත් සමාධිය කොනිතරම් උසස් තත්ත්වයක හිටියත් මේ පංචස්කන්ධයේ නියම තත්ත්වේ දකින්නට බැරි නම් ඔහු ප්‍රඥාවන්තයෙක් වශයෙන් බුදුරජාණන් වහන්සේ සලකන්නේ. බුදුරජාණන් වහන්සේගේ ධර්මයට අනුව ප්‍රඥාව නුවණැති තැනැත්තා කියන්නේ බාහිර පස්චාත් උපාධි වැනි තත්ත්වයන් පාස් කරපු අය නෙවෙයි. පංචස් අදු වශයෙන් පංචස්කන්ධයේ නියම තත්ත්වයක් නියම ආකාරයෙන් තේරුම් ගන්නට පුළුවන්. එහෙම බැරිකම නිසා තමයි සංසාර දුකට නැවත නැවත පත් කරන්නේ. ඒක නිසා මේක තේරුම් ගන්න මේ ආයතන හය නිසා නැවත නැවත සංසාරයේ දිග්ගැස්සෙනා කියලා. ඒ කියන්නේ යම්කා සංසාරයේ දිග්ගැස්සීමට හේතු වන කුසල අකුසල සංස්කාර ධර්ම ජනිත වෙනවනම් ඒ ජනිත වෙන ස්ථාන හයයි මේ එහෙකන නාසය දිවසාවේදී මනස කියන්නේ. මේවට ආයතන කියන්නේ මේ අය දන්නවා ධම්මා යතනේ කලා යතනේ ආදී වශයෙන් ආයතන කියන වචනේ පාවිච්චි කරනවා. ඔය සමහර මේ සමී කාර්යාල වල ආයතන ඩිපාර්ට්මන්ට් කියලා එකක් තියෙනවා. එතකොට මේ විදිහට ආයතන කියන්නේ එතනින් තමයි ඔක්කොම එකතු වෙන්නේ. එතනින් තමයි බෙදා හරින්නේ. නැත්නම් කලා ආයතන කිව්වොත් එතන තමයි කලා උගන්වන තැන, කලා පීඨිත නාදී වශයෙන්. ධර්ම ආයතන කිව්වොත් ධර්මයේ පීඨිත තැන, ධර්මයේ උගන්වන තැන, ධර්මයේ බෙදා හරින තැන ආදී අක්ෂරයක තියෙන්නේ. මේ හැකන් ආසාදී තත් ආයතන කියන්නේ අංක සමිතානේ සංස්කාරයේ දිග්ගැස්සීමට හේතු වන සංස්කාර ඔක්කොම ඇති කර දෙන ස්ථානේ. ඒත් ඒවෙන් තමයි ගලන්නට පලං ගන්න මේ සංස්කාර ධර්මයන්. දැන් ඇහැට රූපයක් දැක්කොත් එහෙම මේ රූපේ දැක්කට පස්සේ ලස්සන එකක් නම් ඒකට ආශා කරනවා, තණ්හාවක් ඇති වෙනවා, විජුකමක් ඇති වෙනවා. ඉතින් මේ ආශාව සහිත ඔක්කොම අනිසේ ධර්මයන් ගලන්නට පටන් ගන්නවා. රාග අනිසේ ගලන්නට පටන් ගන්නවා.
නැත්තම් ඇහැට බැලු රූපේ නවක අරමුණක් නම් තමන් කැමති නැති කෙනෙක් නම් දුෂ්ට හතුරා ආදි වශයෙන් තමන්ට හතුරුකම් කරපු කෙනෙක් නම් තමන් අප්‍රේකරණ කෙනෙක් නම් ඔන්න ඊට පස්සේ ගැටෙනවා ගැටුණාට පස්සේ පටිග සිතිලිය කියන්නේ පටිග කියන්නේ දෝමනසකට සමහ සම්මිශ්‍ර වෙච්ච දේවල් එතකොට පටිගාන සේවය දලන්නට පටන් ගන්න නැත්තම් මොකක්වත් මේකේ තියෙන අනිත්‍ය දුක්ඛ ආදී අතප්පයන් තේරුම් ගන්නට බැරි නම් ඇහැට දැක්ක රූපේ දැක්කට පස්සේ උපේක්ෂා මෙන්දහත් වේදනාවක් ඇති වෙනවා එතකොට අවිජ්ජා අනිත්‍ය කරන මේකේ තියෙන ඇහැට රූපයක් දැක්කාට පස්සේ එක්ක ලෝභය ඇතිලා සිටින විහාසයක් ගලාගෙන නැත්නම් ද්වේෂය ඇතිලා සිටින විහාසයක් ගතහගෙන මේ ද්වේෂය කියවම තරහ විතරක් නෙවෙයි ඊර්ෂ්‍යාව අමනාපේ නුරුස්නා ගති ඔක්කොම මේ තරහේම කෑලි තමයි කොටස අනුකොට ලෝභයේ තරහ රාගයේ කියවම ලෝභය කියවම එකම නෙවෙයි ආදරය කියන්නේ රාගය කියන්නේ වැඩිම කියන්නේ ඔක්කොම ඒකට හා සම්බන්ධ නොවෙත් වචන තියෙනවා අපි තමුන් ලබහසාවේ කතා කරන ඔක්කොම ගලන්න පටන් ගන්නවා ඉතින් මේවා ඇහැට රූප දැක්කාට පස්සේ ඒ ආකාරයෙන් සිදුවෙනවා. කනට ශබ්ද හවන් පස්සේ එහෙමයි නාසයට දිවට ශරීරයට මනසට ওই විවිධ ඉන්ද්‍රියන් හසුදු ස්වරමුණු හමුනාට පස්සේ සංසාරයේ දිග්ගැස්සීමට හේතු වන සංස්කාර ධර්ම ඒ ආකාරයෙන් ගලා යාමක් සිදුවෙන ඒක නිසාම සංසාරයේ ගැට ගැසෙන ඒක නිසාම සංසාරයේ නැවත නැවත ඉදදී ඉදදී මෙරි මෙරි සතර දුකම අනුභව කරන්නට සිදුවෙනවා. ඉතින් මේවා ඇත්ත වශයෙන්ම මේවා කිස්කේවල් වශයෙන් දක්වන්නේ කිස් කියන්නේ ශූන්‍ය කියන්නේ ශුන්‍යත කියන වචනේ බුදුහාමුදුරුවෝ මගේ කන මගේ නාසය මගේ දිව මගේ ශරීරය කියලා යම් කිසි කෙනෙක් හිතනවා නම් මගේ සිත කියලා යම් කිසි කෙනෙක් හිතනවා නම් ඒක සිතුවිලි මාත්‍රයක් විතරයි ඒකේ තියෙන දෙයක් නෙවෙයි දැන් මේ පත්තක තියෙන ගහක් අරගෙන මේ මගේ ගහ කියලා හිතනවා නම් ගහේ මගේ බවක් නෑනේ අපේ හිත තුළනේ ඒක තියෙන්නේ වෙන දෙයක් වෙන තැනක ඒක ඇති වෙන අරමුණකේ මගේ බවක් නෑ මිනිස්සු හිතාගෙන ඉන්නේ මේවා මගේ කියලා මේ අරමුණු තුළ මගේ භාවයේ තියෙනවා කියලා. ඒතන මොකටම තිබෙන්නේ. එතකොට මේ මගේ කියන එකේම අයින් කළොත් එහෙම ඇහැ නිකම්ම දෙයක්. ඊළඟට ඇහැ දැක්කොත් එහෙම මේක ඇහැ කියලා අපි ඉස්සර ඉඳලා පරිභාවිතා කරලා මේක හඳුනා ගැනීම සඳහා ප්‍රඥාවක් දාගෙන තියෙනවා. ඉතින් මේකත් හිතේ තියෙන දෙයක්. ඇහැ ඒ පැතුලෝ හි තියෙනවා. අපි ඉතින් ඒක හඳුනා ගන්න අපේ භාෂාවෙන් ඇහැ කියලා වෙන කෙනෙක් වෙන භාෂාවකින් ඒගොල්ලන්ගේ භාෂාවලින් කතා කරන එක හඳුනා ගන්න වෙනත් වෙනත් වචන. එතකොට මේ ඇහැ කියන එක සිතේ තියෙන හැඟීමක්. ඒ සංඥාව. ඒක නාම ධර්මයක්. ඒකත් සයින් කළොත් එහෙම ඇහැ කියන්න බෑ. ඇහැ කියන එක ඊට පස්සේ බැලුවත් ඇහැ කොහොම කපලා කොටලා මේවා බෙදුවත් එහෙම ඒකේ තියෙන මූල ධාතු හතර පැත්තේ විලාපෝතේ දියව. ඒක ඇහැ කියන කාරියක් නෑ. මෙතන මූල ධාතු හතරක් තියෙන එක. ඒ මූල ධාතු හතර කියන එක මොකක්ද? ඒකත් හිතේ තියෙන එකක්. පඨවි ධාතු හඳුනා ගන්න පඨවි ධාතු කියමු කියෝ. දැන් ඔය විද්‍යාව උගන්නනවා, මයින්ට් උගන්නනවා, ඉලෙක්ට්‍රෝන, ප්‍රෝටෝන, නියුට්‍රෝන ඔය වාගේ වචන තමයි මේ බුදුහාමුදුරුවෝ තේ පඨවි ආපෝ තේජෝ වාගේ වචන හදා ගන්නවා. කොයි ආකාරයෙන් කොයි වචනෙන් අපි ඒවා හඳුනාගත්තා? ඒවා ඇති වී ඇති නැති නැති යන ක්‍රියාදාමය. ඔය රූපයේ තියෙන ස්වરૂපේක ඇහිේ තියෙන රූප කොටස වල ස්වરૂපේකයි කොයි රූපේක ජීවිය ජීවි ඕනම රූපකෙත් ඒක. එතකොට මේව හඳුනා ගන්න අපි මේවට පාඨවි කියමු ආපෝ තේජෝ වායෝ කියමු කියලා එහෙම සංඥා දානවා. ඒකත් හිතේ තියෙන හැඟීමක් වෙන දෙයක් නෙවෙයි. පාඨවි දහති ඇති එකක් නෑ මේ පාඨවි දහති. ඒවට කියන්නට බෑ කතා කරන්නත් බෑ හිතන්නත් බෑ. අපේ හිතෙන් ඉතින් හඳුනා ගන්න දාන්න. ඒ ටිකක් අයින් කරොත් දැන් මෙතන ඇති යති නැති නැති යන දෙයක් නෙ තියෙන එකම ක්‍රියාදාමය. ඒකත් හිතේ තියෙන සිතිවිලි. ඒකත් අයින් කරොත් මේක කියන්නට දෙයක් නෑ. කියන්නට දෙයක් නෑ කියන එකත් හිතේ ඉඳලා. ඒකත් අයින් කරොත් මෙතන සම්පූර්ණ හිස් නේ. මොකක්වත් කියන්න දෙයක් නෑ. මෙහෙම බලනකොට ඇහැ ශූන්‍ය උදන්ය පාළු ගයක් වගේ. කනත් පාළු ගයක් වගේ. ඔය විදිහ තමයි අනිස්සාරේ මෙයාට හිතන්න පුළුවන්. අනිත් ඉන්ද්‍රිය හයම අනිත් ඉන්ද්‍රිය හතරම ඒ විදිහට පාළු ගෙවල් වගේ ශූන්‍ය. ඉතින් මේ මනුස්සයා මේ පාළු ගෙවල් වලට ගිහින් බලන්නේ මේ ආරක්ෂාවක් සලා ගන්නද රැකවරණයක් බලන්නේ තාන අලීන ඒ කියන්නේ තමන්ට ආරක්ෂාව ලබා ගන්න රැකවරණයක් ලබන්න ආරක්ෂාවට ගම්බත් දෙනවයි කියලා හිතන්න මගේ කෙනෙක් ඉන්නවද එහෙම එකක් නෑ එතෙන්ට ගියාම ඔක්කොම හිස් ඒ වගේ මේ ඉන්ද්‍රිය හය බලුවම ඔක්කොම ශිෂ්‍යෝ ධර්ම වශයෙන් දකින. මේ හරියට ශිෂ්‍යෝ ධර්ම වශයෙන් මේක දකිනවා නම් හදවත තුනේ ප්‍රඥාව තුනේ සමාධිමත් සිටකින් සමණ්ඩ මේ ඇඟ දිහා බලුවම සිතින් මොකක්වත් නැක තින්නේ නැතුව ඒ රූප නිමිති නැතුව නිකන් සම්පූර්ණ ශිෂ් භාවයකට සිතපත් වෙනවා.
ඒකට ශූන්‍යතාවයක් ඕලාරික ශූන්‍යතාවයක් කියලා බුදුහාමුදුරුවෝ දක්වන්නේ ශූන්‍යත කියන වචනේ බුදුහාමුදුරුවෝ දක්වන්නේ ඕලාරික ශූන්‍යතාවය. එතකොට මිනිහ බලන දැන් ඉස්සරහගේ වල වලට යනවා. ඉස්සරහගේ වල වලට ගියාම දැන් ඒකේ වාසේ කවුරු හරි නේද මම ආරස්සා කරන්න දැන් මේ ඔක්කොම බයි නේදවත් මම ආරස්සා කරන්න කවුරුත් නේද මගේ කෙනෙක් නේද ඒවට ගියාම ඒවත් මේ ඉස්සරහ තියෙන ගෙවල් හයි කියන්නේ ඇහැට රූප රූප ආයතන. කනට ශබ්ද ඒවට කියන්නේ ශබ්ද ආයතන. නාසයට ගඳ සුවඳ ඒවට කියන්නේ ගහන ආයතන. ඒ වගේම ජීව ආයතන, ජන රස ආයතන, කාය ආයතන, මන ආයතන. ඔය විදිහට ඇහැ කන නාසය දිය ශරීරයේ මනසට හර්මණු හමුවන අරමුණු රූප, ශබ්ද, ගන්ධ, රස, පොට්ටබ්බ කාට යන මේ නිස්සස් කියන එකයි පොට්ටබ්බ කියන්නේ ධර්ම, සිත හමුවන විධර්ම. මේ වන්ට ආයතන කියන වචනේ අරගෙන තමයි රූප ආයතන ආදී වශයෙන් ශබ්ද ආයතන වශයෙන් කතා කරන්නේ. ඉතින් අපි දැන් ඇහැට රූපයක් දැක්කම මේ රූපේ ලස්සනයි, හොඳයි, මේක මංගේ මේක වටිනවා මේක ආගෙයි මේක නිර්වත්තක දෙයක් මේක නිෂ්ඵල දෙයක් මේක කිසිම ආගයක් නේ මට මේකෙන් කිසිම වැඩක් නොයේ කාටද හිතන්න පුළුවන්. ඉතින් ඇහැට පෙනෙන රූපයේ තුලෝයි කිසිම නිර්ණය කිරීමක් නැහැ. අපේ සිතින් ගාම යව තීරණය ගන්න මේවා මෙහෙමයි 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 කියලා. මේ ලස්සන තරුණියක් මේ ගෑණියෙක් මේ මිනිහෙක් මේ සතේ කෝ නොයේ කාටකින් අපි තීරණය කරනවා. ඉතින් මේ තීරණය කරන ඇහැට පෙනෙන රූප තීරණය කරනකොට ඒ තීරණය කරන සිතිවිලි ධර්ම ඔක්කොම සිත තුළ ඇති වෙන නාම ධර්ම විනා අර බාහිර රූප තුළ තියෙන දෙයක් නෙවෙයි. එතකොට ඒ සිතිවිලි තමන්ගේ සිත තුළින් ඇති කරගත්තු දෙයක්. ඒ හැරෙක කිසිම වෙන ධර්මතාවයක් නැහැ. ඉතින් අපිට ඕනම කෙනෙක් දිහා බැලලා මෙයා හොඳයි හොඳයි කියලා හිතන්න පුළුවන්, අරකයි නරකයි කියලා හිතන්න පුළුවන්, ලස්සනයි ලස්සනයි කියලා හිතන්න පුළුවන්, කැතයි කැතයි කියලා හිතන්න පුළුවන්. ඔය සිතිය හිතන්න පුළුවන්. ඒ සිතිය දුක කොහොම තමන්ගේ සිත තුළ තියෙන සිතිවිලි විනා අර බාහිර රූපයේ තියෙන දෙයක් නෙවෙයි. නැත්නම් බාහිර රූපේ දැකලා ඒකට ආස කරන්නට පුළුවන්. ඒක බාහිර රූපයේ තියෙන එකක් නෙවෙයි තමන්ගේ සිත තුළ තියෙන එකක්. නැත්නම් ඒකට දේශ කරන්නට පුළුවන්. නැත්නම් පිළිකුල් කරන්නට පුළුවන්. නැත්නම් ඒකට ගැටෙන්නට පුළුවන්. ඊර්ෂ්‍යා, ක්‍රෝධ, වෛර ඇති කරගන්න පුළුවන්. ඒ ඔක්කොම සිත තුළ තියෙන සිතිවිලි. නැත්නම් මේ බාහිර රූපේ දැකලා මේක කටි වියපෝතේ යෝවා දහස් කොටස් සත්‍යක් කියලා හිතනවා. මේක අනිත්‍ය දුක යනවා තමයි කියලා හිතනවා. ඒකත් සිතිවිලි ටිකක් තමන්ගේ සිත තුළ. නැත්නම් මේ බාහිර රූප අපේ සත්‍ය කියලා දුකට මෙතෙන් දුකට පස්සේ ඉන්නත් අනේ මේ සත්‍ය පවවන්නේ දුකින් මිදේවා නැත්නම් මේ අසුරපත් දේවා සුවපත් දේවා කියලා කරුණා මෛත්‍රී සිතිවිලි ටික. ඒවත් සිතිවිලි තමයි තමන්ගේ සිත තුළ තියෙන වෙන එකක්වත් නෙවෙයි. මේ ඔක්කොම තමන්ගේ සිත තුළ තියෙන සිතිවිලි ක්‍රියාදාමය. අර බාහිර රූපේ ඔය එකක්වත් නැහැ. එහෙට දකින රූපේ ඔය කක්වත් නැහැ. අපි ඉතින් රූපේ අගේනවා. එහෙම අගේනකොට ඉතින් අපිට රූපේ අගේවත් දෙයක් තියෙනවා. ඉතින් ලෝක සත්‍යයට තේරෙන්නේ නැහැ තමන්ගේ හිත තුළ මේ සිතේ තියෙන ක්‍රියාදාමයක් ගැන මෙතන වෙන මොකක්වත් නැහෙනේ. අපි මේ බාහිර රූප අල්ලගෙන දඟලවුවට මෙතන තියෙන්නේ මොකක්ද කියන හරි අවබෝධය තමන්ට පැහැදිලිව අත්දකින්නට පුළුවන් නම් ඔය බාහිර රූප කොයි ආකාරයෙන් කොයි විදිහට තිබුණත් කමක් නැහැ. බුදුහාමුදුරුවෝ ගාවට සංඝාරතීට ගාවා කියලා මේ අය අහලා තියෙනවා. සංඝාරතීට ගාන නෙවෙයි කවුරු ආවත් ඒවා ඒ ප්‍රත්‍ය පාදයක තියෙන රූප ගන්න. ඒවා ගැන සිතිවිලි මොකක්වත් ඇති කරගන්න නැතුව ඉන්න පුළුවන් රහත් කෙනෙකුට මොනම සිතිවිල්ලක්වත් දෙන්නේ නැහැ. ඕන රූපයක් දැක්කට පස්සේ ඉතින් ඉස්සලයි. ඉතින් මරව මොකෝ ආකාරයෙන් තිබුණත් එමෙන කෙනෙකුට මොකෝ කිසිම දෙයක් නැහැ. ඒක නිසා මේ බාහිර රූප ආයතන කියන ඒවා සම්පූර්ණ ශිෂ්‍ය ධර්ම අගයක් කරන්නට සාධයක් කරන්නේ කියලා ඒවා ඔක්කොම සිතින් ඇති වීම පමණයි. අනිත් අතින් මේ ඇහැට පෙනෙන රූප අපි දැක්කට පස්සේ ඒ පිළිබඳ සිතිවිල්ලක් ඇති වුණේ නැත්නම් ඒ රූපවල කිසිම ආගයක් අපිට නැහැ. අපි හිතන්නේ මේ අදපද අපි දැන් හිතමු මේ වෙලාවට ඉතාම ලෝක රූප සුන්දරයක් වගේ කෙනෙක් ලංකාවට දැන් ඇවිල්ලා කොළඹ ඉන්නවා කියලා ලොකු හෝටලයක හැම එතකොට අපිට ඒ ගැන සිතිවිල්ලක්වත් ඇති වුණේ නැත්නම් අපිට ඒ රූපය අපේ සිතට අනුමුණු වන දෙයක් නෙවෙයි. අපිට ඒක කිසිම වැදගත් භාවයක් නැහැ. ඒක දන්නේ නැතිමයි. ඉතින් මේ තමන්ගේ සිත තුළ ඒ රූපේ අරගෙන නාම ධර්මයක් ඇතිවීම හැර මෙතන වෙන කිසිම දෙයක් සත්‍ය වශයෙන් නැහැ. එහෙම බලනකොට බාහිර රූප නිකන් සිස්සු ධර්ම. මේක බුදුහාමුදුරුවෝ කියනවා මේ විදිහට යත්ත පාරං අපාරංවා පාරාපාරං නවිද්‍යතේ විසද්දනම් විසංවිතං තමං භූමි බාහ්මන. යම් කෙනෙකුට ආධ්‍යාත්මික ආයතන හයක් නැත්නම් බාහිර ආයතන හයක් නැත්නම් යත්ත පාරං අපාරංවා පාරාපාරං නවිද්‍යති. ඒකයි ඒකේ අදහස. ඒ කියන්නේ ඇහැ කියන ආයතනයක් නැහැ, රූප කියන ආයතනයක් නැහැ, කන කියන ආයතනයක් නැහැ, ශබ්ද කියන ආයතනයක් නැහැ. මේ විදිහට අනිත් ඒවා. එතකොට මේ හිතනවාද මේ ඇහැ නැති කරන්න පුළුවන්, රූප නැති කරන්න පුළුවන්, ලෝකේ තියෙන ශබ්ද නැති කරන්න පුළුවන්, කන නැති කරන්න පුළුවන්. ඒවා කාටවත් බුදු පෙනුරක් කරන්න පුළුවන් දේවල් නෙවෙයි. මේවා පිළිබඳ ඇති වෙන සිතිවිලි ධර්ම
ඔක්කොම අයින් කරගන්නට පුළුවන් වෙනවා. අයින් කරගත්තට පස්සේ එයාගේ සිත තුළ රූපත් නැහැ, ශබ්දත් නැහැ, ගන්ධත් නැහැ, මොනක්වත් නැහැ. කනත් නැහැ, ඇස් නැහැ, නාසයත් නැහැ, මොකක්වත් නැහැ. ඔය සියුම් දැනීම් මාත්‍ය තියා. රස්සපාරණ අපාරණ අපාරා පාරම් වන විද්‍යති. එවැනි කෙනාගේ සිත තුළ ආධ්‍යාත්මික ආයතනත් විද්‍යමාන වන්නේ. ඒකයි නේ විද්‍යති කියන්නේ. බාහිර ආයතනත් විද්‍යමාන වන්නේ. යස්සපාරණ අපාරණ අපාරාපාරණ විද්‍යති. විතත්තරං විසං නැත්තං එවැනි කෙනා ගේ සිත තුළ දරත නැහැ. විතත්තරං දරත කියන්නේ දැඩි භාවයන්, පඩු භාවයන්, දුකටපත් වෙන ස්වරූපයන් ඔය රක්ත ගොඩක් කියන්නේ. විසං නැත්තං බැඳිලා නැහැ. දැකපු රූප කෙරෙහි කිසිම ගැට ගැනීමක් නැහැ. ගැට ගැනීම රූපයක් දැකන්නේ නැහැ. සම්මනම් භූමි බ්‍රාහ්මණන් එවැනි කෙනාට මම බ්‍රාහ්මණයයි කියලා කියනවා. බ්‍රාහ්මණ කියන්නේ බාහිර බාපෝති බ්‍රාහ්මණ රහතෝ කෙනෙකුට කියන වචනයක්. එතකොට ඒක ධම්මපදයේ බ්‍රාහ්මණ වර්ගයේ තියෙන ලාස්තාවක ප්‍රකාශ කළේ මේ විදිහට බලනකොට අධ්‍යාත්මික ආයතන 630 බාහිර ආයතන 630 බලනකොට අධ්‍යාත්මික ආයතන 630 බාහිර ආයතන 630 එන සාරයක් සංගයක් තියෙනවා කියලා කිසිවක් ගන්න දෙන්නේ නැහැ. ඒක නිසා බුදුහාමකේ පාළු තැනකට අර පොඩ්ඩලයා දුවනවා. බෝවර පහ පාළු ගොඩක් ටිකක් තියෙනවා. ඒවා ඉඳලා කමත ප්‍රතිහය අත්පත්තම හය ඔස්තම හිස්සෝ දයන්. කමත කාටවද මොකද පාළු දුරල් ළඟදී ඔක්කොම අතම සම්පූර්ණයෙන් පාළු දහන වතුන කටේ පදුවට තුන්දාට මල පුළුවන්. මේවා ඔක්කොම සිතන අතහැරලා. ඔබ මුස්තල වෙන ප්‍රමුඛතාවය කොහොමද කරන්නේ? මේ අල්ලගෙන දඟලන මෝඩකම කියනවා. ඒකත් දැන් මේ මෝඩකම ප්‍රායෝගික නිසා සංසාරෙ දිගම හදට ආවද කියලා කියනවා. මොනවද වෙනවද මේ අවබෝධ කරගන්න උත්තරන. ඔබත් කියනවා. ඒකට මේ බුද්ධිය දුවනවා තාවත්. මොකද දැන් මෙතන තමයි ගහන්නේ. දුවනකොට එනවා මහා ගංගක්. මේ ගඟ කියන්නේ මහා විශාල දලක් ප්‍රවාහයක්. ඒකට තමයි චතුරෝද කියන්නේ. කාම ඕග භව ඕග දුක්ඛ දෝ අවිද්‍යා ඕග. කාමයේ කියන මහා ගලප්පවායේ තාසියේ කුද්දලිය. මහා ගලකඳකට හසුවේ කුදුවක දහලම දහගෙන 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 යනවනේ. අයවත නවත් කරන මහා සාගය කරන්න දෙන්නේ. ඒනම් මේ කාම ඕගේ තාසියේ කුද්දම ඒ කුද්දල අරගෙන දහගෙන යනවා සංස්කාර සාගය. බ්‍රහ්මෝගේ කියන්නේ භවයේ රැඳී සිටීමට ආශාව ජීවත් වීමට ආශාව තුන්දෝති හරි නැවත ඉපදුනා ජීවත් වන්න කියන කැමැත් මේක කියන තාක්කල් සුද්ධලයා අර මහා ජලක් තමයි අසු තරංගාසලක් තරංගලාපතක් හරි තමයි ඒක තුන් ගහගෙන යන දිග තරහට මොනවාක්ම මහා සාගර දක්වා යන කාමෝ මදංගෝ දුක්ඛ යන වේදාකාර දුෂ්ට උච්චාදික ලදාසාරක් වන තීන සිරිතන අරමුණ කසු දුක්ඛ නෝ කියලා ඉබ්බනම් නරින් පතින තොවරයි කියලා ඉතන වේදාකාර දුෂ්ට කියන මම සමසිත මේවට අවිච්ච පුද්දලක් ගහගෙන ගහගෙන යන අත් බ්‍රහ්ම මේක අවිද්‍යාව දෙන්න කස්තන මොනම තුන කය අවිද්‍යාව මේකත් මහ ජල ප්‍රවාහයක් තමයි මේ අවිද්‍යාව නිසා මම මෙතන මම ඉන්නවා කියලා හිතන මෙතන මගේ කියලා කියන කෙනා කියලා හිතන මම ආත්ම වශයෙන් මෙතන මම නිත්‍යයි කියලා හිතන මම සතයි කියලා හිතන මේවා දුක් ලබා දෙන දේවල් මේ නිත්‍ය උදාන සුඛ උදාන ආත්ම ධර්ම සාරවත් උදාන කියලා හිතන මම පවත්තා මේ ආයතේ කියලා හිතන මේවා දැමන් කලින් කියලා හිතන මේවා නඩත් කොමිටු ප්‍රශ්න කලින් කියලා බාලදීදී යන ඇතියොත් මහා විකටක් කරන්නේ අරක දෙයක් කියන මේ විදිහට උත්තම තරමේ අවිද්‍යාව නිසා තමයි මේක බුද්ධ සත්‍ය කියලා දන්නේ මේ සමුදේ සත්‍ය කියලා දන්නේ මේ නිරෝධ කර්තව කල්පනා දන්නේ නැහැ මොනවාන් යන කියන මාර්ගයම කල්පනා දන්නේ නැහැ ඒක තමයි අවිද්‍යාව තමයි මම දැක්කා මේ අවිද්‍යාවට හසු උත්ගලයා මේත දක්ෂයෙන්ම සංස්කාරයේ තිබුණු දියනවා කල්ප කෙලවරක් නෑ අත්තන් ප්‍රධානක් නෑ නමුතත් බුයම් බුක්කේ සංසාරෝ මේ සංසාරේ අදක් මුලක් කෙලවරක් තියෙන නැති කිසිම මම මතවල දිනන විචන නැති ජීවිත කාලයක් සිසු නැරි නැරි මේ තිබුණු දියන මිනිස්සු වශයෙන් නැරිලා නැරිලා කුඩා කියලා මම හිතන්නේ තමයි මිනිස්සු වශයෙන් නැරිලා කට දුන්න තුස්සන් දෝකෝ තමයි තියෙන කෝතන අපි කියන්නේ සතරපාව වෙනම නෑ තමයි කියන කරගෙන මේ විදිහට සස්ව දෙකට බලන්නට පුළුවන් මේ අවිද්‍යාව නිසා අවිද්‍යාව නිසාම දන්නේ මේක දුක්ඛ කියලා මේක තමයි දුක්ඛ සත්‍ය මේ පංචස්කන්ධය ප්‍රවණාවක් නිවන කියන්නේ කල් දුරු දුරු කියන එක දුක අත ගන්න බෑ මම දැකපු කෙනෙක් වගේ නෝනේ කියලා මේකයි කියලා දැනගන්න ඒක නිවේ පුබ්බලයට මේ දුක්ඛ නිරෝධය යනවා දුක්ඛ නිරෝධය පිළිබඳ මොනවාක් නැහැ මේක දෙන දුක්ඛ නිරෝධාමනේ ප්‍රතිපදායන් යන නිවන් යන මාර්ගය සංසාර දුක වැඩි කරන මාර්ගය මේකයි කියලා ඒක දැනගන්න
Dhammaṃ saṃgaṃ ca vacchaṃ anuṃ ca sabbadukkhaṃ paṃ ca tu